අපි මේ පාඩමින් කතා කරන්නේ ෆොන්ට් ගෲප් තුල බහුලවම භාවිතා වන කමාන්ඩ් තුනක් පිළිබඳව. bold, italic, underline. අපි මුලින්ම බලමු bold මොන වගේ දෙයකටද පාවිච්චි කරන්නේ කියලා. අපි ඒක උදාහරණයකින් බලමු. මෙතන තියෙනවා ලියුමක්. මට අවශ්‍යයි මේ ලියුමේ පුද්ගලයින්ගේ නම්, ආයතන, contact number වගේ දේවල් විශේෂ කරලා පෙන්නන්න. අපි බලමු bold කියන command එක ඒකට පාවිච්චි කරන්නේ කොහොමද කියලා. bold කියන්නේ අකුරු වල පාට තද පැහැයෙන් පෙන්වන එක. ඒ සඳහා මම මුලින්ම මේ නම select කරනවා. font group එකේ තියෙන B අකුර මත click කරනවා. එතකොට මේ නම මෙන්න මේ වගේ තද කළු අකුරෙන් පෙන්වනවා. අපි බලමු තව විදියකට bold කරගන්නේ කොහොමද කියලා. මෙන්න මේ විදියට අවශ්‍ය කොටස select කරලා keyboard එකේ තියෙන control B press කරන්න. එතකොටත් අපිට මෙන්න මේ විදියට bold කරගන්න පුළුවන්. තවත් ක්‍රමයක් තමයි අපි මෙන්න මේ විදියට අවශ්‍ය කොටස select කරනකොට මේ වගේ drawing toolbar එකක් අපිට පෙන්නනවා. ඒකෙත් B අකුර මත ක්ලික් කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ bold කරගන්න පුළුවන්. මෙන්න මේ විදියට තමයි bold භාවිතා කරන්නේ. අපි දැන් බලමු අකුරු කොටසක් italic කරන්නේ කොහොමද කියලා. අපි දැන් බලමු කොහොමද ඒක කරන්නේ කියලා. පළවෙනි ක්‍රමය තමයි අවශ්‍ය ටෙක්ස්ට් කොටස සිලෙක්ට් කරලා ෆොන්ට් ගෲප් එකේ තියෙන italic බටන් එක මත ක්ලික් කරන්න. එතකොට ඒ අකුරු ටික මෙන්න මේ වගේ ඇලවෙලා පෙන්වනවා. එහෙම නැත්නම් අකුරු ටික සිලෙක්ට් කරලා keyboard එකේ තියෙන control key එකත් එක්ක I key එක press කරන්න. එහෙමත් නැත්නම් අපි මෙන්න මේ විදිහට අකුරු ටික සිලෙක්ට් කරද්දී අපිට පෙන්නනවා drawing toolbar එක. ඒ drawing toolbar එකේ තියෙන I අකුර මත ක්ලික් කරත් මෙන්න මේ වගේ අපිට අකුරු ටික italic කරලා ලබා ගන්න පුළුවන්. italic ගැන කතා කරද්දී විශේෂ දෙයක් තියෙනවා සඳහන් කරන්න. යම් කිසි දෙයක විද්‍යාත්මක නාමයක් සඳහන් කරද්දී එම ටෙක්ස්ට් කොටස අනිවාර්යෙන් italic කරලා තියෙන්න ඕනේ. දැන් අපි කතා කරන්නේ underline command එක ගැන. underline කියලා කියන්නේ යම් ටෙක්ස්ට් කොටසකට යටින් ඉරක් අඳින එක. උදාහරණයක් විදිහට අපි හිතමු මෙන්න මේ මාතෘකාව. මේ මාතෘකාව යටින් ඉරක් අඳින්න ඕනේ කියලා. එහෙමනම් අපි කරන්නේ මෙන්න මේ ටෙක්ස්ට් කොටස select කරනවා. font group එකේ තියෙනවා මේ U අකුර. U අකුර මත ක්ලික් කරාම මේ විදිහට underline කරගන්න පුළුවන්. මීට අමතරව අපිට පුළුවන් මේ underline style එකකුත් ඇතුළත් කරන්න. ඒකට මේ U අකුර ළඟ තියෙන මේ කුඩා E හිස මත ක්ලික් කරාම මෙන්න මේ විදිහේ විවිධ underline styles ඔයාලට add කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ. එහෙමත් නැත්නම් ඔයාලට අවශ්‍ය නම් මේ මාතෘකාවේ වචනයෙන් වචනය වෙන වෙනම underline කරන්න මේ ඊතලය මත ක්ලික් කරලා more underlines කියලා තියෙනවනේ. මෙන්න මේක select කරන්න. එතකොට ඔයාලට මේ font dialog box එක දකින්න පුළුවන්. ඒකේ තියෙනවා all text කියලා underline style. underline style කියන එකේ මෙතන තියෙනවා words only කියලා. මෙන්න මේ words only කියන එක select කරලා okay බටන් එක උඩ ක්ලික් කරාම මේ විදිහට select කරපු කොටසේ වචන වලට පමණක් එන විදිහට underline style එකක් ලැබෙනවා. මීට අමතරව underline color එකකුත් ඔයාලට ඕන නම් add කරගන්න පුළුවන්. මෙතන තියෙනවා underline color. මේ තියෙන color වලින් ඕන එකක් ඔයාලා select කරන color එක අනුව මේ underline color එක වෙනස් වෙනවා.